Unduvap full moon Poya day. Unduvap Poya is the last full moon Poya day of the year and commemorate the arrival of Sangamitta Theri in Sri Lanka with a bow sapling from the sacred Jaya Sri Maha Bodhi in India during the month of Uduwap. Sangamitta Theri, daughter of Emperor Asoka and sister of Arahant Mahinda, brought Buddhism to Sri Lanka during the Unduvap Poya. She established the Bhikkhuni Sasana and brought the sacred bow sapling to Sri Lanka. The sapling spread Buddhism and culture, and her retinue, skilled in various crafts and disciplines, shared their expertise with the locals. These skills have been passed down through generations and utilized for the country's development. Importance of Unduvap Poya Day. Brought a sapling from the southern branch of the Jaya Sri Maha Bodhi into Sri Lanka, and establishment of Lakdiva Bhikkhuni Sasana, and establishment of Sri Pada pilgrimage piece. Unduwap පොහෝ දිනය. Unduwap පොහොය යනු වසරේ අවසාන පුරපසළොස්වක පොහෝ දිනයයි. ඒ වගේම උඳුවප් මාසයේදී ඉන්දියාවේ පූජනීය ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ වෙතින් බෝ අංකුරයක් රැගෙන සංගමිත්තා තෙරණිය ශ්‍රී ලංකාවට වැඩම කිරීම සිහිපත් කරනවා. අශෝක අධිරාජ්‍යයාගේ දියණිය සහ මිහිඳු මහරහතන් වහන්සේගේ සොයුරිය වූ සංගමිත්තා තෙරණිය ලංකාවට බුදුදහම රැගෙන ආවේ උඳුවප් පොහෝ දිනයේදී. ඒ වගේම එතුමිය භික්ෂුණී ශාසනය පිහිටුවීම සඳහාද මූලික වී කටයුතු කළා. මෙම බෝධි අංකුරය ශ්‍රී ලංකාවට වැඩම කිරීමත් සමගම බුදුදහම සහ සංස්කෘතිය රටපුරා පතුරවා හැරීමට හැකි වූ අතර විවිධ ශිල්ප සහ ශික්ෂාවන් පිළිබඳව නිපුණ වූ ඇයගේ පිරිවර ප්‍රදේශවාසීන් සමග ඔවුන්ගේ හැකියාවන් බෙදා හදා ගත්තා. දැන් අපි බලමු උඳුවප් පොහොයේ අනෙකුත් වැදගත්කම්. පළවෙනියටම ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාඛාව සංගමිත්තා තෙරණිය ලංකාවට වැඩම කිරීම තමයි ප්‍රධානම වැදගත්කම විදිහට සැලකෙන්නේ. ඒ වගේම ලක්දිව භික්ෂුණී ශාසනය පිහිටුවීම සහ ශ්‍රී පාද වන්දනා සමය ආරම්භ වෙන්නේද මෙම උඳුවප් පොහෝ දිනයනුයි. ඔබ සැමට පින්බර උඳුවප් පොහෝ දිනයක් වේවා.